අල්ලාගෙන නෙරිය අතකින් කිමද නගෝ, වසාගෙන දෙතන අතකින් කිමද නගෝ, හිමි නැති ගමන් ඔබ තනියම කිමද නගෝ, රම්බලමේ නැවතීලා යමුද නගෝ. ඈ තේරුණාද? ඔබ මේක නෙරිය අල්ලාගෙන ඇයි? තන් දෙක වහගෙන ඇයි? ඈ හිමි නැති ගමන් මේ රෑ 6ට 7ට ඔබ මේ රෑ කොහෙද මේ යන්නේ? ඈ කෙල්ලෙක්ට සුදුසු නෑ රෑ. රම්බලමේ නැවතීලා යන්න නම් ටෝක් එක දාලා බලන්න ඉඳලා යන්න. ඈ කෙල්ලත් SMS වඩුවන්නේ පට්ට මීටරයක්. අල්ලාගෙන නෙරිය මඩ ගෑවෙන හින්දා, වසාගෙන දෙතන දිලිඳුගේ කිරි හින්දා නේ. නෙරිය අල්ලන් ඉන්නේ මඩ ගෑවෙන හින්දා, තන් දෙක වහන් ඉන්නේ කොල්ලගේ කිරි හින්දා, බාලමස්සිනා පස්සෙන් එන හින්දා යන්නම් අයියන්ටි ගම රට දුර හින්දා. කවියෙන්ම උත්තරේ දුන්නා අරුහාන්.